අද මම මේ ඩිමොන්ස්ට්‍රේෂන් එකට අවශ්‍ය විදිහට Joomla වල සරලව වෙබ්සයිට් එකක් හදාගෙන තියෙනවා. මෙතනදී මම ෆීචර්ඩ් ආටිකල් එකක් ඇඩ් කරලා හදලා තියෙන්නේ. ඔයාලට අවශ්‍ය නම් කොහොමද Joomla ඉන්ස්ටෝල් කරන්නේ? ඊට පස්සේ Joomla වල වෙබ් පේජස් කොහොමද ඇඩ් කරන්නේ? සහ ඔයාලා අලුතෙන් ටෙම්ප්ලේට් එකක් ඉන්ස්ටෝල් කරලා කම්ප්ලීට් Joomla වෙබ්සයිට් එකක් හදන්නේ කොහොමද කියන වර්ක්ෂොප් රෙකෝඩින්ග්ස් අපි දාලා තිනවා. ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම ඒකට ලින්ක් එකක් දාන්නම්. එතනින් ඔයාලට ඒ ඩීටේල්ස් අරගන්න පුළුවන්. මෙතනදී එතකොට මම එක්ස්ප්ලেইন කරන්නම් කොහොමද මේ අපි දැන් මේ Joomla වල හදපු වෙබ්සයිට් එකේ මල්ටි ලැන්ග්වේජ් enable කරන්න කියලා. එතනදී එතකොට අපි යමු ඇඩ්මින් පැනල් එකට. ඇඩ්මින් පැනල් එකට ගියොත් ඔයාලට පේනවා මෙතන මම ෆීචර්ඩ් ආටිකල් එක එකතු කරගෙන තියෙනවා. ඊට අමතරව තව ආටිකල්ස් දෙකක් මම දාගෙන තියෙනවා. හැබැයි මේ ආටිකල්ස් දෙක තවම මම මෙනු අයිටම්ස් විදියට ඇඩ් කරගෙන නැහැ. මේන් මෙනු එකට අපි බලමු මල්ටි ලැන්ග්වේජ් වෙබ්සයිට් එකක් හදද්දී වෙනසක් තියෙනවා. අපි වෙනම මෙනුස් හදන්න ඕනේ. එතකොට Joomla වල ගත්තොත් හෝ වෙනත් CMS එකක් ගත්තොත් අපි දන්නවා අපි අමතර ෆන්ක්ෂනැලිටි එකක් අපිට අවශ්‍ය නම් අපි වෙනම එක්ස්ටෙන්ෂන්ස් ඩවුන්ලෝඩ් කරලා CMS එකට අපි ඉන්ස්ටෝල් කරලා අපි යූස් කරනවා. ඒ වුණාට දැන් මෙතනදී මල්ටි ලැන්ග්වේජ් වෙබ්සයිට් එකක් Joomla වලින් හදනකොට වෙනම තර්ඩ් පාර්ටි ප්ලගින් එකක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද Joomla ඩිෆෝල්ට් ඉන්ස්ටොලේෂන් එකේම මේ මල්ටි ලැන්ග්වේජ් වෙබ්සයිට් එකක් හදන්නට අවශ්‍ය ප්ලගින්ස් සියල්ලම අපිට ඉන්ස්ටෝල් වෙනවා. එතකොට මේ ප්ලගින්ස් ඇක්ටිවේට් කරගන්න විතරයි තියෙන්නේ. දැනට ඉන්ස්ටෝල් වෙලා තියෙන ලැන්ග්වේජස් ඔයාලට බලා ගන්න පුළුවන්. එක්ස්ටෙන්ෂන් languages installed කියන තැනට ගියොත් දැනට අපේ Joomla වෙබ්සයිට් එකේ enable වෙලා තියෙන language එක මෙතන පෙන්නනවා. English language එක තමයි දැනට අපේ තියෙන්නේ. මෙතන extension languages කියන තැන install languages කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන search කරන්න සිංහල කියලා. ඒ විදිහට search කරපුවාම ඔයාලට පෙන්නනවා සිංහල language package එක. මේක ඔයාලා install කියලා දෙන්න. මේ විදිහට successfully install වුණා කියලා message එක එනවා. අපි ආපහු ගිහින් මෙතන extension language installed කියන තැන ගිහින් බලමු. එතකොට දැන් අපිට මේ විදිහට සිංහල language package එක මෙතන පෙන්නනවා. මේ විදිහට language package එක install කරාට පස්සේ අපි කියන්න ඕනේ Joomla වලට අපිට මේ සිංහල language එක content language එකක් විදිහට අපිට අවශ්‍යයි කියලා. ඒකට ඔයාලා යන්න ඕනේ extension language කියන තැන content languages කියන page එකට යන්න. මෙතන ඔයාලා මේ සිංහල කියන language package එකට ඉස්සරහින් දැනට status එක unpublish වෙලා තියෙන මේක publish item කියලා දෙන්න මේ විදිහට click කරලා එතකොට ඒ සිංහල language package එක අපි content language එකක් විදිහට enable කරගන්නවා. ඊළඟට අපිට අවශ්‍යයි අනිකුත් language plugins ටික. මෙතනදී අපිට language plugins දෙකක් තියෙනවා enable කරගන්න. ඒකට ඔයාලා extension plugins කියන තැනට යන්න. මෙතන ඔයාලා search කරන්න system language කියලා. මේ විදිහට ඔයාලට search කරපුවාම plugins දෙකක් පෙන්නනවා. system language code කියන එක අපි enable කරන්න ඕනේ. මේක ගොඩක් වෙලාවට අපිට අවශ්‍ය වෙනවා අපේ වෙබ්සයිට් එකේ SEO improve කරගන්න. ඒ හින්දා අපි මේ plugin එකත් අපි enable කරමු. ඒ වගේම ඊළඟට තියෙන මේ system language filter කියන එක අපිට අවශ්‍ය වෙනවා. අපි select කරන language එකට අදාළව content එක filter වෙලා එන්න. ඒ හින්දා මේ plugin එකත් අපි enable කරගමු. මීට අමතරව මේ system language filter කියන plugin එක ක්ලික් කරලා ඇතුළට යන්න. මෙතන associations කියන එක yes කියලා තියෙන්න ඕනේ. remove URL language code කියන එක අපි yes කියලා දෙමු. මේ විදිහට ඒ options ටික දුන්නට පස්සේ මේක save and close කියලා දෙන්න. ඒ changes ටික කරාට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ multilingual content ටික මේ site එකට දාගන්න. සිංහල භාෂාවෙන් අපේ site එකේ අපි තාම content දැම්මේ නැහැ. ඒ content ටික දාගන්න අවශ්‍යයි. ඒකට ඔයාලා මෙතන content articles වලට ගියොත් අපි දැනට මේ add කරලා තියෙන English articles ටික පෙන්නන්න. අපි මුලින්ම කරන්න ඕනේ මෙතන language categories හදාගන්න ඕනේ.
එතකොට ඒකට ඔයාලා මෙතන කැටගරීස් කියන තැනට යන්න. දැනට අන්කැටගරයිස් කියලා තියෙනවා. අපි මෙතනට ඇඩ් කරගමු අලුත් කැටගරි එකක්. ඒකට නිව් කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන දෙන්න ටයිටල් එක අපි දෙමු සිංහල කියලා. මෙතන දකුණු අත පැත්තේ අපිට පුළුවන් මෙතන ලැන්ග්වේජ් ඔප්ෂන් එකේ සිංහල කියන එක සිලෙක්ට් කරලා දෙන්න. ඊට පස්සේ මේක save and close කරමු. එතකොට සිංහල කියලා අලුත් කැටගරි එකක් මෙතන හැදිලා තියෙනවා. ඒ විදිහටම අපි තව කැටගරි එකක් ඇඩ් කරගමු. මෙතන new කියන බටන් එක ක්ලික් කරලා මේ විදිහට ටයිටල් එකට ඉංග්ලිෂ් කියලා දෙන්න. ඒක ලැන්ග්වේජ් එක මේ විදිහට ඉංග්ලිෂ් කියන එක සිලෙක්ට් කරලා දෙන්න. එහෙම දීලා මේක save and close කියලා දෙමු. එතකොට දැන් මේ සිංහල වලටයි ඉංග්‍රීසි වලටයි අපි කැටගරීස් දෙකක් මුලින්ම හදාගත්තා. ඊට පස්සේ අපි යන්න ඕනේ මේ ආටිකල්ස් කියන තැනට. මෙතන අපි දැනට අර ඉංග්‍රීසි වලින් ඇඩ් කරගත්ත ආටිකල්ස් තුන මේ විදිහට පෙන්නනවා. මේ ආටිකල්ස් වල දැනට කැටගරි එක තියෙන්නේ අන්කැටගරයිස් කියලා. ලැන්ග්වේජ් එක all කියලා තියෙන්නේ. මේ ඔප්ෂන්ස් දෙක අපි චේන්ජ් කරගන්න ඕනේ. ඒකට මේ ආටිකල් එකකට ක්ලික් කරලා යන්න. අපි පළවෙනි ආටිකල් එක බලමු. මේ විදිහට ක්ලික් කරලා ගිහින් එතන කැටගරි එක සිලෙක්ට් කරලා දෙන්න ඉංග්ලිෂ් කියලා. ලැන්ග්වේජ් එක ඉංග්ලිෂ් කියන එක සිලෙක්ට් කරලා දෙන්න. ඊට පස්සේ save and close. ඒ විදිහටම අනිත් ආටිකල්ස් දෙකෙත් ඒ චේන්ජස් දෙක කරගන්න ඕනේ. දෙවෙනි ආටිකල් එකෙත් ඒ චේන්ජ් එකම කරමු. හරි. මේ විදිහට ආටිකල්ස් වලට කැටගරීස් මේ විදිහට සිලෙක්ට් කරලා දීලා ලැන්ග්වේජ් එක ඉංග්ලිෂ් කියන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරලා දීලා තියෙනවා. ඊට පස්සේ අපි මේකෙම සිංහල ආටිකල්ස් ටික වෙනමම ඇඩ් කරගන්න ඕනේ. මොකද මේ ආටිකල් වල කන්ටෙන්ට් ඔටෝමැටිකලි ට්‍රාන්ස්ලේට් වෙන්නේ නැහැ. අපි මේ ට්‍රාන්ස්ලේෂන්ස් ඇඩ් කරන්න ඕනේ. මේ නිව් කියන බටන් එක ක්ලික් කරලා මුලින්ම ටයිටල් එක මම කන්ටෙන්ට් මේ විදිහට වෙනමම අරගෙන තියෙනවා ටෙක්ස්ට් ෆයිල්ස් වලට. අපි මේකම කොපි කරලා දාගමු. මේ ටෙක්ස්ට් ෆයිල් එකෙන්ම කොපි කරලා මම දාගන්නවා මේ එඩිට් එකට. ඊට පස්සේ එතන අපි දෙමු කැටගරි එක සිංහල කියලා. ලැන්ග්වේජ් එක සිංහල. save and new කියලා දෙමු. මොකද තව ආටිකල්ස් දෙකක් අපිට ඇඩ් කරගන්න තියෙනවා. දෙවෙනි ආටිකල් එකේ ටයිටල් එකට අදාළ කන්ටෙන්ට් එක මේ ටෙක්ස්ට් ෆයිල් එකෙන් මම කොපි කරලා ගන්නෙ. ඒකෙත් කැටගරි එක සිංහල, ලැන්ග්වේජ් එක සිංහල කියලා සිලෙක්ට් කරලා දීලා save and new කියලා දෙමු. අපි තුන්වෙනි ආටිකල් එකත් ඒ විදිහටම ඇඩ් කරගමු. දැන් මේක save and close කියලා දෙන්නම්. එතකොට ඔයාලට පේනවා අපි සිංහල කන්ටෙන්ට්ස් උත් මේ විදිහට ඇඩ් කරගත්තා. දැන් අපිට ඉංග්ලිෂ් ආටිකල් එකට අදාළව සිංහල ආටිකල් එකකුත් මේ විදිහට තියෙනවා. හැබැයි දැන් මම සයිට් එක ගිහින් රිෆ්‍රෙෂ් කරාට මොකුත් චේන්ජ් එකක් වුන්නේ නැහැ. මොකද අපි තවම මේකට මෙනු එක අපි හදාගත්තේ නැහැ. අපි බලමු කොහොමද මෙනුස් හදාගන්නේ කියලා.